නිරෝගීමත් දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. ඉතින් ඔයාලා හැමෝම දන්නවා මේ දවස්වල ලංකාවේ දරුණුවටම කැස්ස හෙම්බිරිස්සාවක් හැදිලා තියෙනවා. ඒකට සහනයක් වෙන පානයක් තමයි මම ඔයාලට අරගෙන ආවේ. ඉතින් ඒක මටත් හැදුනා. අපේ ඉන්න රටේ ගොඩාක් අයට මේ කැස්ස හෙම්බිරිස්සාව තියෙනවා. ඉතින් මේකෙන් ඔයාලට ඒක හැදුනහම එන තිබ්බහා ඒ වගේම ඇඟරිදීම කැස්ස වගේ දේවල් ගොඩාක් දුරට අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ ප්‍රතිශක්තිය වර්ධනය කරගන්න පුළුවන්. ඉක්මනටම හොඳ කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේක හදන විදිහ. මුලින්ම ඔයාලා තේබන කෝප්පෙන් වතුර වීදුරු 4ක් මේ වගේ භාජනයකට දාලා ලිපේ තියන්න. වතුර ටික ඉක්මනටම රත් කරගෙන නටව ගන්න ඕන නිසා මම මේකට උණු වතුර තමයි එකතු කරගන්නේ. ඉතින් මම දැන් එකතු කරගන්නවා තලාගත්තු ගම්මිරිස් ඇට 8ක්. ඒ වගේම කරදු මුංගු එකක්, කරාබු නැටි දෙකක්, පොඩි කුරුඳු කෑල්ලක්. මේ ප්‍රමාණය වෙනස් කරන්න එපා. මේ විදිහටම ගන්න. කහකුඩු තේ හැන්දෙන් 8න් එකක් අරගෙන දාගෙන තියෙනවා. ඉතින් ගොඩක් දාගන්න එපා. ඔයාලට තේ හැන්දෙන් 8න් එකක් කියන්නේ තේ හැන්දේ යන්තම් අගිසට වෙන චුට්ටක් අරගෙන දාගන්න. මේ වගේ අඟල් දෙකක විතර ඉඟුරු කෑල්ලක් සෝදලා සුද්ධ කරන්න. පොඩ්ඩක් පොත් අරින්න. ඊට පස්සේ හොඳට තලාගෙන එන්න. ඒකෙන් මේ සැහැඳි 2මාරක් 3ක් වගේ මේ වතුරකට එකතු කරගන්න ඕනේ. ඉතින් මේ ප්‍රමාණය මම අද හදාගන්නේ මුළු දවසටම. උදේට වීදුරුවයි, දවල්ට එකයි, හවසට එකයි වගේ එහෙම බොනවා. අනිත් එක තමයි පැය 4න් 4 වගේ බොන්නත් පුළුවන්. කැස්ස හැදෙන වෙලාවට ඔයාලට මේකෙන් ටික රත් කරලා අරගෙන බොන්න පුළුවන්. මේ කැස්ස හෙම්බිරිස්සාව මීට දවස් 3-4කට කලින් මටත් හැදුනා. ඉතින් මට නම් හැදුන ගමන් මම මේ වගේ පානයක් හදලා ඒක මම කෝප් එක දාලා තියාගෙන දවසට 4 පාරක් බොනවා. ඉතින් ඒක ගොඩාක් ලොකු සහනයක් වෙනවා. ඉක්මනටම හොඳ වෙනවා. මම කියනවා ඔයාලටත් හදලා බලන්න කියලා. ඉඟුරු ටික එකතු කරාට පස්සේ මම මේක පියනෙන් වහලා තියනවා. විනාඩි 2යි නටව ගන්න ඕනේ. ඊට වඩා වැඩි වෙලාවක් තියලා තියන්න එපා. විනාඩි 2කින් ඔයාලා පියන අයින් කරන්න. ඊට පස්සේ ලිපෙන් බාන්න. මේක ලිපෙන් බෑවට පස්සේ රස්නේ හොඳටම අඩු වෙනකන් ඒ කියන්නේ මද රස්නට වගේ එනකන් අපි තියලා තියන්න ඕනේ. මොකද මීපැණි එකතු කරගන්න තියෙනවා. මීපැණි ගොඩාක් රස්නෙන් එකතු කරගත්තොත් එimhe මීපැණි වල තියෙන ගුණය විනාශ වෙනවා. මේ බලන්නකෝ මේක දැන් නිවිලා තියෙන්නේ. සාමාන්‍ය දුරට රස්නේ තියෙනවා. මම දැන් වෙනමම කෝප් එකට පෙරා ගන්නවා. පෙරාගෙන ඊට පස්සේ බලන්න මම මේ වීදුරුවට මීපැණි දා ගන්නවා. මීපැණි තේ හැඳි එකක් තමයි දාගන්නේ. දැන් මම හදාගත්ත ඖෂධීය පානයෙන් වීදුරුවක් පිරෙන්න මේකට දාගන්නවා. ඊට පස්සේ මීපැණි ටික දිය කරන්න ඕනේ. ඉතින් මේක ඔයාලට බොන්න පුළුවන්. මේකේ තියෙන අමුද්‍රව්‍ය අවුරුද්දට වැඩි දරුවන්ට දෙනවා කියලා සඳහන් වෙනවා. ඉතින් ඔයාලට තවදුරටත් හොයලා බලලා දෙන්න පුළුවන්. අවුරුද්දට අඩු අයට නම් දෙන්න එපා. මේක දැවිල්ලයි. ඉඟුරු ගම්මිරිස් කියන්නේ ටිකක් හට දනවා කියලා ඔයාලා දන්නවා. ඉතින් ඔයාලා මේක බොන්න ඔයාලගේ උරට ගොඩාක් සහනයක් වෙයි. ඒ වගේම මේක කොලෙස්ටරෝල් තියන අයටත් බොන්න හොඳයි. තව ලෙඩ රෝග ගොඩකට ගුණයි. ඖෂධීය පානයක්. ඉතින් මේ හැම එකම මම මේ වෙලාවේදී සඳහන් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඔයාලා හැමෝටම ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරනවා. මේක හදලා බොන අය ඔයාලගේ අදහස් අනිවාර්යෙන්ම පහලින් ලියන්න. ඒක අපේ අනිත් අයට ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ගොඩාක් වටින දෙයක් ගැන. ග්‍රීන් ටී කියන්නේ ගොඩක් අය අතර ජනප්‍රිය පානයක්. ඉතින් ගොඩක් වෙලාවට ඔයාලා කරන්නේ ග්‍රීන් ටී පැකට් එකක් සල්ලි දීලා ගෙනල්ලා තියාගන්න එක. ඉතින් අදින් පස්සේ එහෙම කරන්න ඕනේ නැහැ. බලන්න මම මේ කියලා දෙන ඖෂධීය වටිනා පානය මොකක්ද කියලා. අපේ ස්නායු රකින්න වටිනා ඖෂධීය කොළ වර්ගයක් තමයි ගොටුකොළ කියන්නේ. ගොටුකොළ ග්‍රීන් ටී එක හදාගන්න විදිහ තමයි ඔයාලට කියලා දෙන්නේ. ගොටුකොළ වල ගුණ ගැන මම කතා කරනවා. ඉතින් දිගටම වීඩියෝ එක බලන්න. ගොටුකොළ මිටියක් අරගෙන හොඳ ඒවා ටික තෝරලා ගන්න. ඊට පස්සේ ලුණු වතුර විනාඩි 5ක් විතර තියලා තියන්න ඕනේ. ඊට පස්සේ තමයි සෝදලා මේ මං අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා 3-4 පාරක් හොඳට සෝද ගන්න. ඊට පස්සේ මම මේක මේ විදිහට ටවල් එකක් උඩින් දාලා තියෙනවා. මේක මම අවුවේ වේලන්නේ නැහැ. මද පවනේ තමයි වේලන්නේ. ඒකත් මම ගේ ඇතුලේ තමයි වේලන්නේ.
මේ විදිහට මේසයක් උඩින් ටවල් එකක දාලා තිබ්බාම දවස් 3-4ක් යනකොට හොඳට ගොටුකොළ ටික වේලලා අරගන්න පුළුවන්. ඔයාලගේ ගෙවල් වල බෙහෙත් ගොටුකොළ තියෙනවා නම් මුල් එක්කම ගලවලා අරගෙන හොඳට සෝදලා මේ විදිහට වේලා ගන්න. නූතන විද්‍යාව මගින් අද වෙනකොට පරීක්ෂණ රාශියකට භාජනය කරලා තියෙන ගොටුකොළවල පිළිකා නාශක ගුණයද තියෙන බව සොයාගෙන තියෙනවා. කුඩා දරුවන්ගේ බොහෝමයක් රෝගවලට ප්‍රත්‍යක්ෂ ඖෂධයක් ලෙසද බුද්ධිය වර්ධනය කිරීමේ හැකියාවද ඉහළ මට්ටමක පවතී. මේ තියෙන ගොටුකොළ ටික දවස් 4කට පස්සේ ඉතින් මේ බලන්න මෙන්න මේ විදිහට වියලුණු ගතියක් එනවා ගොටුකොළ ටික වේලුණාට පස්සේ මම මේ ටික දැන් බෝතලයකට දාගන්නවා. ගොටුකොළවල ප්‍රෝටීන්, විටමින්, කැල්සියම්, ෆොස්ෆරස්, යකඩ හා කැරටින්ද ඉතා ඉහළ මට්ටමක පවතිනවා. ඒ වගේම ඔයාලගේ ප්‍රතිශක්තිකරණය ඉහළ නංව ගන්න, රුධිරය පිරිසිදු කරගන්න, ආහාර රුචිය ඇති කරගන්න, මලබද්ධය නැති කරගන්න, ධාරණ ශක්තිය වඩව ගන්න, ආර්ශස් රෝගීන්ට, මුත්‍රා රෝග සඳහා, ස්නායු දුබලතා සඳහා, හිසකෙස් පෝෂණය කරගන්න, ඇස් පෙනීම වර්ධනය කරගන්න, තරුණ බව රැක ගන්නත් මේ ගොටුකොළ පානය ඉතාම වැදගත් වෙනවා. විශේෂයෙන්ම වයසට යනකොට එන ස්නායු රෝගවලට කලින් ඉඳන්ම ලෑස්ති වෙලා ඉන්න මේ වගේ පානයන් බොන්න තියාගන්න. සතියට දවස් 4ක්වත් අනිවාර්යයෙන්ම බොන්න. බොන්න අමාරුත් නැහැ, හරිම රසයි. මේ විදිහට මම ගොටුකොළ ටිකක් බ්ලෙන්ඩර් ජායකට දාලා මේක කොටා ගන්න යන්නේ. මෙන්න මේ විදිහට ටිකක් කෑලි කැඩෙනකම් විතරයි මම කොටා ගත්තේ. ඉතින් ඔයාලට මේ ඔක්කොම එකපාරක කොටලා බෝතලේ දාලා තියාගන්නත් පුළුවන්. ඉතින් ඔයාලට කරන්න වැඩි දෙයක් නැහැ. එකපාරම කොළ ටිකක් වේලා ගත්තට පස්සේ මෙන්න මේ විදිහට වීදුරුවට දාලා උණු වතුර ටිකක් දාලා විනාඩි 2-3ක් තියලා බොන්න තමයි තියෙන්නේ. මේ තේ එක විනාඩි 2-3ක් තිබ්බට පස්සේ හරිය ලස්සන රත්තරන් පාටක් වගේ මේ වතුරට එකතු වෙනවා. ඉතින් මේ කුඩු ටික ඔයාලා කැමති නම් පෙරා ගන්න පුළුවන්. නැත්නම් මේ කුඩු ටිකත් තේ එකත් එක්කම කන්න හෝ බොන්න පුළුවන්. මේක ඔයාලට දවසේ කැමති වෙලාවක බොන්න පුළුවන්. සතියට දවස් 4ක් විතර බොන්න. එක එක ලෙඩ රෝග වලට බෙහෙත් බොන අය ඔයාලගේ දොස්තරගෙන් අහලම මේ පානයන් ගන්න. මේක තේ එකක් විදිහට හදාගත්තට කොළ කැඳ සුවඳක් තමයි එන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම මේ විදිහට ඖෂධීය ගුණය විනාශ වෙන්නේ නැතුව ඔයාලා මේ තේ එක හදාගන්න. ලිපේ තියලා නටවන්න එපා. දන්න කියන අයත් එක්ක මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එයාලටත් ගොඩක් වැදගත් වේවි. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. අටත් වගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා.